එහෙනම් දැන් ඔබ කල්පනා කරලා බලන්න පින්වතුනි අපි මේ සයන්ස් කියලා ඉගෙන ගන්න තනිකරම ඔය කියන සබාදහම ගැන. බුදුදහම කියලා ඉගෙන ගන්නෙත් පින්වතුනි තනිකරම සබාදහම ගැන. ඔබට වැරදි අත්දැකීමක් තියෙන්නේ. ඔබ හිතන් ඉන්නවා පින්වතුනි බුදුදහම කියලා කියන්නේ ආගමක් කියලා. බුදුදහම කියලා කියන්නේ ආගමක් කියලා හිතනකොට පින්වතුනි එතනින් එහාට මේ ඉන්න මේ පිරිසට හිතෙන්නේ නැහැ පින්වතුනි ඒක හදාරන්න. මේ බෞද්ධ පිරිසට හිතෙන්නේ නැහැ පින්වතුනි හදාරන්න ඒක. ලොකු පිරිසකට. මොකද එයාට හිතෙන්නේ පින්වතුනි ආගමක් නේ එහෙනම් මක් කරන්න තියෙන්නේ. පොඩි සාදුකාරයක් එහෙම තියලා නිකන් ඉන්න තියෙන්නේ. ඔබ හරි කැමතිනේ වන්දනා කරන්න පින්වතුනි. ඒ දා ඉඳලා ආපු විදිහ. හරි කැමතියි වන්දනා කරන්න. හරි කැමතියි පුද පූජා වලට. නමුත් යුද්ධයට කැමති නෑ. මේ මහා යුද්ධයක් කරන්න තියෙනවා පින්වතුනි මේ බුදුදහම අවබෝධ වෙලා උනාට පස්සේ. අන්නේ යුද්ධයට නෙමෙයි කැමති පින්වතුනි ඔබ හරි කැමතියි පුද පූජා වලට. ඒකට හේතුව පින්වතුනි ඔබගේ ඔළුවේ තියෙනවා මේක ආගමක් කියලා. මම මේ කියන්නේ පුද පූජා කරන්න එපා කියලා නෙමෙයි. අපි ඔබලව පුළුවන් තරම් පුද පූජා කරනවා පින්වතුනි. මොකද පින ඕනේ නිසා. මේ දහම අවබෝධ කරගන්න පින ඕනේ නිසායි පින්වතුනි අපි මේ කටයුතු කරන්නේ. දහම අවබෝධ කරන්න අපිට පින ඕනේ. නමුත් පිනෙන් සැනසී ඉන්න නෙමෙයි ඒව කරන්නේ. ඔබ පුළුවන් තරම් උත්සාහ කරන්න පින්වතුනි මේක සයන්ස් එකක් විදිහට දකින්න. ඔබ ඔය ඉගෙනගෙන තියෙන ඔක්කොම මේකේ තියෙනවා. බෞද්ධ විද්‍යාව, ජීව විද්‍යාව, රසායන විද්‍යාව මේ සයන්ස් ටිකනේ පින්වතුනි සබාධම විස්තර කරන සයන්ස්. accounting තියෙනවා, law තියෙනවා. ඒවා ඉතින් සමාජ ශාස්ත්‍ර. සමාජයක් නිර්මාණය වුණාට පස්සේ ඒ සමාජයේ යහපත වෙනස තියෙන ඒ කරුණු කාරණා. අර කියන කරුණු තුන ගත්තොත් එහෙනම් මේ විෂය තුන ගත්තොත් එහෙනම් මේ විෂය තුනෙන් පින්වතුනි සම්පූර්ණ මේ විශ්වය කවර් කරන්න පුළුවන්. නමුත් ඔබ දන්නවා භෞතික විද්‍යාවෙන් දැන්ට කවර් කරලා තියෙන්නේ තාම පින්වතුනි බොහෝම පොඩි ප්‍රමාණයක් විතරයි. ඒකත් රූප ගැන විතරයි. තාම කිසිම භෞතික විද්‍යාඥයෙක් ඔප්පු කරලා නැහැ නේද පින්වතුනි චාතුම් මහා රාජිකය කියලා දිව්‍ය ලෝකයක් තියෙනවා කියලා. ඒක ඔප්පු කරන්න බෑ තාම පින්වතුනි. අනාගතයේදී කරන්න පුළුවන් වේද දන්නේ නැහැ. නමුත් තාම ඔප්පු කරලා නැහැ එහෙම එකක් තියෙනවා කියලා. යන්තමින් විශ්වාස කරනවා ඉතින් භූතයෝ පෙරේතයෝ එහෙම ඉන්නවා කියලා. ඒකත් සමහරු පිළිගන්නේ නැහැ. චාතුම් මහා රාජිකය කියලා එකක් තියෙනවා, තාවතින්සේ කියලා එකක් තියෙනවා, ආදි වශයෙන් පින්වතුනි දිව්‍ය ලෝක හයක් තියෙනවා කියලා පිළිගන්න විදිහක් නැහැ තාම. හොයන්න බෑ ඒවා පින්වතුනි. අනුමතරමේ තාම මහා සමුද්‍රවත් පින්වතුනි පරීක්ෂණ කරලා ඉවර නැහැ. මහා සමුද්‍රයෙන් 10%ක්වත් තාම ගවේෂණය කළා නැහැ පින්වතුනි. ඒ නිසා දැන්ට අපි හිතාගෙන ඉන්නවා පින්වතුනි මහා සමුද්‍රයේ ඉන්න විශාලම සත්වයා කවුරු කියලාද? නිලතල් මසා කියලා. සමහර ඊට වඩා විශාලියුන් ඇති පින්වතුනි. සමහර විට මේ රූපකයම දරාගෙන ඉන්න එහෙම සත්තු ඇති පින්වතුනි. එහෙම නැත්නම් මේට ටිකක් සියුම් වූ රූපකයක් දරාගෙන ඉන්න පින්වතුනි මහ විශාල සත්වයෝ ඇති එකේ. හැබැයි මේට වඩා සියුම් වුණොත් රූපකය පින්වතුනි විද්‍යාවට ආයි අල්ලන්න බෑ. මොකද විද්‍යාව ඉතර තාම දියුණු නැති නිසා. ඉතින් මම ඔබට මේ කියන්න උත්සාහ කරන්නේ පින්වතුනි ඔබගේ මානසිකත්වය පොඩ්ඩක් වෙනස් කරගත්තා නම් ඔබ මේ ඉගෙන ගන්න සයන්ස් එකක් කියලා පින්වතුනි. ඔබ හැමෝම හරි අභිමාණයෙන් මේක ඉගෙන ගන්න. පින්වතුනි මේක මේ ආගමක් නම් මම පැවිදි වෙන්නේ නැහැ පින්වතුනි. මම පොඩි කාලෙත් දැක්කා පින්වතුනි මේ ආගම. මේ දර්ශනය මේ උතුම් දර්ශනය වටා තියෙන ආගම මම පොඩි කාලෙත් දැක්කා. මොකද අපේ දෙමාපිය ඒ ආගමික පරිසරේ තමයි අපිව හැදුවේ. පන්සලේ තමයි අපි වැඩිපුර ජීවත් වුනේ. මේ ආගමික පරිසරය අපි දැක්කා. ඒ කාලෙත් ඇඟෙන් භාගයක් විතර පිනට කාලේ හැදිච්චා. මොකද පන්සලේමයි මොකක්වත් තිබ්බත් පන්සලේමයි. ක්‍රිකට් ගහන්නෙත් පන්සලේමයි අන්තිමට. යාළුවෝ ටිකත් එක්ක එකතු වෙලා. ඒ තරම් ලොකු ලැබියාවක් තිබුණා පින්වතුනි මේ බුද්ධ ආගමට. නමුත් බුද්ධ ආගම දැකලා පින්වතුනි පැවිදි වෙන්න හිතුන්නේ නැහැ.
යම් දවසක පින්වතුනි මේ දර්ශනය අවබෝධ වෙනකොට තමයි හිතුනේ පින්වතුනි මේ බුද්ධ ආගමයි මේ දර්ශනය කියන එක සාමුලින්ම වෙනස් දෙකක්. මේ බුද්ධ ආගම කියන එක ඇතුලේ මේ දර්ශනය තියෙනවා. හැබැයි ඊට පිට වටේට තියෙනවා තව සංස්කෘතික අංග. හැබැයි මිනිසුන්ට ගෝචර වෙන්නේ වැඩිපුරම අර සංස්කෘතික අංග ටික විතරයි. මිනිසුන්ට ගෝචර වෙනවා දලදා හාමුදුරන්ම. මිනිසුන්ට ගෝචර වෙනවා පින්වතුනි ශ්‍රීමා බෝධි හාමුදුරන්. උතුම් මහා වස්තුම් පින්වතුනි. ඒ දලදා හාමුදුරුවෝ ඔච්චර ජනාදරයට මහ ගෞරවයට පාත්‍ර වුණේ ඇයි කියන එක පින්වතුනි මිනිසුන්ට ගෝචර වෙන්නේ නැහැ. ඒක මිනිසුන්ගේ විශේෂපතෙන් එහා තියෙන.